බුදුරජාණන් වහන්සේ පෙන්නනවා කෙනෙක් තුළ කරුණු පහක් වැඩිලා නම් ඒ කෙනාට තමන් දිහා බලනකොට තමන් තුළින්ම විශ්වාසයක් ඇති වෙනවා, මම නම් දැන් මැරුණා සුගතිය. ඒ විශ්වාසය ඔබ තුළ ඇති වෙන්නේ මෙන්න මේ කරුණු පහ තියෙනවා නම්. තමන් තුළින් බලනකොට තමන්ට තේරෙනවා මා තුළ තුනුරුවන් ගැන හොඳ සද්ධාවක් තියෙනවා. බාහිර කෙනෙකුට වෙනස් කරන්න බැරි තුනුරුවන් ගැන හොඳ සද්ධාවක් මා තුළ තියෙනවා. අන්න බුදුරජාණන් වහන්සේ පෙන්නුවා මයි සද්ධා මත්තං පේම මත්තං සබ්බේතේ සග්ග පරායන. ලොකු සද්ධාවක් ගැන නෙමෙයි මේ කියන්නේ. සද්ධා මාත්‍රයක්. බුදුරජාණන් වහන්සේ ගැන ප්‍රේම මාත්‍රයක් හිතේ බලවත් වුණොත් සබ්බේතේ සග්ග පරායනෝ. ඒ සියලු දෙනා සුගති යනවා. එහෙමනම් කෙනෙක් තුළ තුනුරුවන් ගැන සද්ධාව බලවත් වෙන්න බලවත් වෙන්න තමන්ට තමන් ගැන විශ්වාසයක් උපදිනවා, මම හොඳ සද්ධාවක් ඇති කෙනෙක්. මම ධර්මයෙන් ආරක්ෂාව හදාගත්ත කෙනෙක්. මම දැන් මැරුණා සුගතියේ කියලා තමන්ට තමන් ගැන විශ්වාසයක් එනවා. එහෙමයි අපිට හම්බෙලා තියෙනවා. දෙවැනි එක තමයි සිල්වත්කම. පන්සිල් ගන්න පුළුවන් ඕන තරම්. දැන් මම මේ ධර්ම දේශනාව අතර සැරෙන් සැරේ පන්සිල් දෙනවා. කියන්නේ නැද්ද? කියනවා. පන්සිල් ගන්න පුළුවන්. හැබැයි ඒ ශික්ෂාපද තමන් තුළ හොඳ සිහියෙන් ඉඳන් ආරක්ෂා කරගන්නවා කියන්නේ ලේසිද? අමාරුයි. පන්සිල් ගන්න ලේසි. හැබැයි ශික්ෂාපද අඩු ගානේ පන්සිල් ටික රකින්නවා කියන්නේ ලේසි නෑ. හැබැයි පින්වතුනි ඔබ අමාරුවෙන් හරි බුදුරජාණන් වහන්සේ එක තැනක පෙන්නනවා සමහර අය ඉන්නවා උපතින්ම කෙලෙස් බලවත්. සමහර අය ඉන්නවා පෙර පින් ඇති සසරේ සීලාදී ගුණ පුරපු අය. ඒ අය උපතින්ම අල්ප රජක්කයි කෙලෙස් අඩුයි. සමහර අය මහ රජක්ක කියන කෙලෙස් වැඩි. සිල් රකින්න ආසයි නමුත් බෑ. හිත නොමග යනවා. කෙලෙස් වලට වැටෙනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ පෙන්වන මහණෙනි අඬ අඬා හරි සිල් රකින්න. විකල්පයක් නෑ. ඒ නිසා කොච්චර කෙලෙස් වලින් පීඩාවක් ආවත් වැටි වැටි හරි නැගිටින්න. අඩු ගානේ ශික්ෂාපදයක් බිඳුනට පස්සේ මේ ධර්මයේ දියුණුව කරා යන කෙනාගේ ලක්ෂණය තමයි අච්චර මිනිස්සු පව් කරනවා නම් මං කරපුවහම මොකද කියලා හිතන්නේ නෑ. එහෙම කෙනෙක් හිතනවා නම් එයාට මේ ධර්මයේ ඉස්සරහට යන්න බෑ. පුංචි වරදේ පවා බිය දකිනවා. ශික්ෂාපදයක් බිඳුනා නම් ඒ සැනින්.